හරි දැන් ඔන්න අපි ආයෙමත් ඇවිල්ලා ඉන්නේ Steemit home page එකේ. මේ lesson එකේ අපි කතා කරන්න යන්නේ කොහොමද අත්‍තරම payouts වෙන්නේ අපිට සල්ලි හම්බෙන්නේ කොහොමද ඒ වගේම කොච්චර හම්බෙනවද ඒ වගේ details ටික තමයි මේ lesson එකේ කතා කරන්න යන්නේ. හරිද? හරි දැන් අපි home page එකට ඇවිල්ලා තින්නේ. දැන් මේක තේරුම් ගන්න අපි වෙන අයගේ post ටිකක් බලමු. මොකද අපිට ඇත්තටම ඒක Gappiya School එකේ videos වලට එච්චර සල්ලි හම්බෙලා නැහැ නේ තාම. හරිද? ඒකින්ද ඉතින් හම්බෙච්ච අයගේ අපි බලමු ගිලෝරේ. හරිද? හරි. දැන් අපි යමු trending page එකට පොඩ්ඩක්. එතන උඩ මතකනේ. trending page එකේ තියෙන දැනට trend වෙන දැනට hit වෙලා තියෙන posts. හරිද? අපි යමු මෙතනට අපි ඇත්තටම අපි යමු දෙවෙනි එකට මෙතන. Up me way. Actually මෙතනට යමු Jerry Banfield කෙනෙක් කෙනා. හරිද? මෙයා ඇත්තටම මේ Steemit Platform එකේ ලොකු කෙනෙක්. හරිද? මේකේ ඇත්තටම මෙයා post කරලා තියෙන්නේ yesterday. ඊයේ මෙන්න මේකේ time එකට. ඊට පස්සේ මෙතන දැන් මේ තියෙන විස්තරය තමයි දැන් අපි බලන්න යන්නේ. මෙතන දැන් මේ post එකට හම්බෙලා තියෙනවා $488. හරිද? ඊට පස්සේ dollars කිව්වේ මෙතන මේ pay කරන්නේ ඒගොල්ලෝ steam back dollars. මතකනේ? මොකද අපි බැලුවා අපි ගිය lesson එකක බැලුවා steam back dollars means මෙන්න මේ කියන cryptocurrency එක SBD. දැන් එතකොට ආයිමත් මේ ඇත්තට මේ dollars 488 නෙමෙයි ඊට වඩා US dollars බැලුවොත් ඊට වඩා. හරි. ඒ වගේම ලැබිලා තියෙන අපෝට් ප්‍රමාණය 1354යි comments 160ක් ලැබිලා තියෙනවා. දැන් මේකේ අපිට ඕන නම් මෙන්න මේ තියෙන බටන් එක ඉබුවේ හැටියේ මේ post එක අපෝට් වෙනවා. දැන් මේ හොඳට බලාගන්න මෙතන තියෙන ගාන 488.05. දැන් අපි මේක අපෝට් කරමු Gappiya School profile එකෙන්. හරිද? ඔන්න දැන් එතකොට පොඩ්ඩක් මේක මෙතන මේ සර්කල් එකේ ගිහිල්ලා අප්පඩ උඩු 488යි 711ක් වුණා. දැන් ඔයාලට පේනවා Gappiya School නැත්තම් මේ Gappiya අපෝට් කරපු හින්දා ඌට ඩොලර් කීපයක් ලැබුණා. ඇත්තටම මේ platform එක වැඩ කරන්නේ එහෙමයි. ඔයා අපෝට් කරද්දී හරිද? ඒ තැනත්තට ඒ අදාළ ඩොලර් ප්‍රමාණය ලැබෙනවා. හරිද? ඔයා අපෝට් කරපු නිසා. ඒ වගේ අනිත් අය අපෝට් කරපු හින්දා තමයි මේ ගාන හැදිලා තියෙන්නේ. හරිද? දැන් ප්‍රශ්නයක් තියෙනවා. හරි දැන් ඌට හම්බුණානේ. ඒතර අපිට හොඳයි. දැන් අපිට හම්බෙන ගාන බලන්න. මෙතන තියෙන drop down menu එක. අපි ඒක ක්ලික් කරපු හැටියේ දැන් මෙතන තියෙන pending payout. මේ pending payout කිව්වේ ඔන්න දැන් එන්න තියෙන payout එක 488 pending කිව්වේ ඉස්සරහට එන්න තියෙනවා කියන එක. payout කිව්වේ payout කිව්වේ ඉතින් pay කරන ගාන. හරිද? 488. හැබැයි 488 ලැබෙන්නේ මෙන්න මේ කියන විදිහට. ඒ කිව්වේ 284යි SBD ඒ කිව්වේ steam back dollars. ඒ කිව්වේ අපි අර cryptocurrency එක දැන් බැලුවානේ. coin market cap එකේ ඒ භාගයේ 50%ක් steam back dollars විදිහට 50%ක් steam power විදිහට. හරිද? මේක මේ ගාන වලට පේනවා 50%ක් වුණාට භාගේ බෙදුනාට steam මේකේ අගය වෙනස්. අගය වෙනස් ඇයි? ඒ දෙකේ currency දෙකේ අගයත් වෙනස් නිසා. මතකනේ අපි බැලුවා අයි මතක් ගාලා මතක් කරගමු. මෙතන steam වල ගාන 1.93යි steam dollars වල ගාන 1.81යි. මේ වෙනස නිසා තමයි කොහෙද පිටි මෙතන මේ ගාන දෙකේ වෙනස් වෙලා තියෙන්නේ. So basically ඔයා හැම payout එකක්ම 50-50 split එකක් ලැබෙන්නේ. ඒ කිව්වේ 50%ක් SPD steam back dollars 50%ක් steam power. හරිද? දැන් අපි වෙන උදාහරණයක් යමු. ඊළඟ එක්කෙනා කවුද මේ? ඩයිනරෝ මොකෙද දෙකක් කියව ගන්නත් බෑ ඒක. හරි. ඒක බැලුවොත් 693 සම්පූර්ණ යාට ලැබිලා තියෙන ප්‍රමාණය ඒකෙන් 346ක් steam back dollars විදිහට හම්බෙනවා. steam power විදිහට මෙච්චර ප්‍රමාණයක් හම්බුනවා. ඒක මෙතන මේ යට තියෙනවා. එතනම යට උනා in 5 days. ඒ කිව්වේ දවස් 5කින් තමයි යාට මේ මුදල හම්බෙන්නේ. හරිද? අපේ ජෙරිට හම්බෙන්නේ දවස් 6කින්. සාමාන්‍යයෙන් Steemit pay කරන්නේ දවස් 7කට සැරයක්. හරිද?
දැන් උඩ මේක බැලුවොත් අපිට සමහරට දවස් 7කින් හම්බෙනවා. හරි. මේ විදිහට දවස් 7කින් සයිකල්ස් වලට තමයි සාමාන්‍යයෙන් පේ කරන්නේ. හරිද? ඒ වගේම පේ වෙන්නේ 50ක් steam back dollars and rest is steam power. හරි. දැන් එහෙමයි pay out එක සාමාන්‍යයෙන් සිද්ධ වෙන්නේ. හරිද? දැන් එතකොට දැන් අපි බැලුවා අප්ලෝඩ් කරාම එයාට අපි සත කීපයක් ලැබුණා. හැබැයි ඒ සත ලැබෙන ප්‍රමාණය වෙනස් වෙනවා platform එකේ influence එක අනුව. දැන් Gappiya School එක මෙතන අප්ලෝඩ් කරපු හින්දා සත 4-3 ගියේ. අපි හිතන්න Jerry Banfield අප්ලෝඩ් කරන අපේ post එකක්. එතකොට සෑහෙන ප්‍රමාණයක් ලැබෙනවා. මොකද හේතුව එයාගේ steam power එක වෙනස්. steam power එක සෑහෙන වැඩි. steam power එක වැඩි වෙන අපි මතකනේ කතා කරා YouTube example එකත් එක්ක previous lesson එකේ. එයාගේ power එක steam power එක වැඩි වෙන එයාට දෙන්න පුළුවන් dollars ගානක් වැඩි වෙනවා අපිට. ඒතකොට ඇත්තටම මේ platform එකේ අපිට සල්ලි ඉක්මනටම හොයන්න පුළුවන් හොඳම විදිය මේ වගේ ලොකු එක්කෙනෙක්ගේ අවධානය දිනා ගැනීම. හරිද? ඒක අපි ඊළඟ chapters වල කතා කරනවා කොහොමද කරන්න කියලා. නමුත් basically එහෙම තමයි වැඩේ සිද්ධ වෙන්නේ. හරිද? ඒකම මෙතන අපි බැලුවොත් අපි යමු දැන් ඊළඟ කොටස පැහැදිලි කරන්න Gappiyaට log වෙන්න ඕන. Gappiya එක තව account එකක් තියෙනවා. Gappiya කියලා. ඒකට account එකට log වෙලා පෙන්වන්න වෙනවා මේක ඇත්තටම අපි දැන් කතා කරේ නැහැනේ තාම මේ අප්ලෝඩ් කරපු කට්ටියට comment කරපු කට්ටියට කීයක් ලැබුණාද කියලා. හරිද? ඒක පෙන්වන්නේ නැහැ මෙතන. ඒක පෙන්වන්නේ නැත්te අපිට පෙන්වන්නේ නැහැ. නමුත් Jerry log වුණොත් එයාට පෙන්වනවා. දැන් ඒක ඇත්තටම අපි යමු ටක් ගාලා ඇත්තටම Gappiya School feed එකට පොඩ්ඩක් යමු. එහෙම නැත්නම් my feed. ඉතින් sorry. මෙතන ඇත්තට අපි log වෙලා නැහැ. සමහර විට ඔයා log වෙලා නැත්තම් log වෙන්න වෙනවා. ඒක මෙතන මේ keep me logged in කියන ටික් එක ක්ලික් කරොත් ඒ වගේ සැරින් log වෙන්න අවශ්‍ය නැහැ. හරි කමන්නේ. Gappiya දැනට ඒක incorrect password කියලා වැටෙනවා. ඒකම password check කරන්න හොඳට. හරිද? හරි ඔන්න දැන් Gappiya School එකට log වෙලා තියෙන්නේ. දැන් අපි අතරම Gappiyaගේ feed එක නැත්නම් blog එකේ තමයි දැන් Gappiya ඉන්නේ. Gappiya School එකේ. හරිද? දැන් මේක පොඩ්ඩක් බලමු අපි. දැන් මේකේ episode 4 කියන මෙන්න මේ වීඩියෝ එකට 0.01 steam back dollars ප්‍රමාණයක් හම් වෙනවා. සල්ලි විදියට pending payout එකක් තියෙනවා. හරිද? පොඩි ගාණක්. ඉතින් අපි තාම පටන් ගත්ත විතරනේ. in 19 hours. පැය 19කින් බඩු වෙනවා. හරිද? ඒකම මේ ගාණෙන් ඒ කියන්නේ මේ 7.1කින් 75ක් යන්නේ Gappiya School එකට. හරිද? ඊට පස්සේ ඉතිරි 25 තමයි මේ අප්ලෝඩ් කරපු 6/4 බෙදෙන්නේ. හරිද? මෙතන අප්ලෝඩ් කරලා තියෙනවා අපිට ඒක බලන්න කවුද කියලා බලන්න නම් මෙතන මේ අපි post එකට යමු. post එකේ Steemit blog එකේ යට තියෙනවා අතරම මෙන්න මේ 6 votes කියලා ඒකේ drop down menu එක එවුවම අපිට පේනවා අප්ලෝඩ් කරපු කට්ටිය. මේගොල්ලෝ තමයි අප්ලෝඩ් කරලා තියෙන්නේ. මේගොල්ලන්ට තමයි සල්ලි 125ක් යන්නේ මේකෙන්. තවට පේනවා ඉතින් Gappiya School එක දැන් පටන් ගත්ත විතරයි හින්දා මේකේ ඊටාම අඩු ගාණක් යන්නේ. නමුත් ඒ 6 දෙනා මොනවාද කරේ සල්ලි ලබා ගන්න. අප්ලෝඩ් එක ක්ලික් මේක එවුවා විතරයි. ඔන්නෝකින්ද තමයි Steemit platform ගොඩක් පොපියුලර් වෙගෙන ඉන්නේ. මොකද නිකම් මේ අප්ලෝඩ් එක සමානයි Facebook වල like button එක, YouTube එකේ like thumbs up button එක, Insta වල like heart button එක, like button එක ට සමානයි. like කරන්න ඔයාට හම්බෙන සල්ලි ප්‍රමාණය වැඩි වෙනවා. මොකද මේ වගේ 100ට බෙදලා හිතන්නකෝ ඒ 125න් කොටසක් ඔයාට එනවා. ඒකම ඒ වගේ හිතන්නකෝ ඔයා අප්ලෝඩ් කරා කියලා ගොඩක්. හැබැයි මේක මේ කියන තරම් සිම්පල් නෑ මේ මෙකනිසම් එක කොල්ලෝ කෙල්ලෝ. හරිද? අප්ලෝඩ් කරන්න ගත්තොත් ඔයා දවසකට 11 වතාවකට වඩා මේ වීඩියෝ එක රෙකෝඩ් කරන අවස්ථාවේ. හොඳ? 11 වතාවකට වඩා ඔයාගේ account එකේ steam power එක බහිනවා. ඔයා අප්ලෝඩ් කරන්න ඔයාගේ තියෙන steam power එක තමයි ඔයා use කරන්නේ
මේ පෝස්ට් එකට අප්ලෝඩ් කරන්න. හරි එනි පෝස්ට් එකකට ඔයා අප්ලෝඩ් කරනවා. හරිද? මතකනේ අපි Steam power එක දැක්ක wallet එකේ තියෙන. ඒක තමයි ඔයා use කරන්නේ. හරිද? ඒකින්ද තමයි ඒකේ ප්‍රමාණය හැමතිස්සෙම delegate වෙලා තියෙන්නේ. ඔයාලා use කරන්න බැරි විදියට. හරිද? හැබැයි 11කට වඩා වැඩි කරා ඔයා අප්ලෝඩ්ම කර හිටියොත් පිස්සෙක් වගේ. එතකොට ඔයා Steam එක බහැලා යනවා. power down වෙනවා ඔයාගේ account එක. ඒකින්ද 11 වතාවකට වඩා අප්ලෝඩ් කරන්න යන්න එපා. නමුත් ඔයාට අනිත් දේවල් කරන්න පුළුවන්. කමෙන්ට් කරන්න පුළුවන්. ඒ වගේ දේවල් කරන්න පුළුවන්. එතකොටත් ඔයා curator rewards එහෙම නැත්නම් මේ දේවල් එක්ක මේ post එක interact වෙනවට ඔයාට ඒ සල්ලි හම්බ වෙනවා ඒ through. හරිද? ඔන්න ඔහොමයි ඇත්තටම. ඒ වගේම මතක තියාගන්න මේ upload mechanism එක පළවෙනියට අප්ලෝඩ් කරන කට්ටියට ඒක විනාඩි 30ක් ඇතුළත අප්ලෝඩ් කරන කට්ටියට විශාල percentage එකක් හම්බ වෙනවා අර 125% percentage එක ඇතුලේ. මතකනේ මෙතන මේ සල්ලි වලින් 75. අපි අතන මේක ලේසි තේරුම් ගන්න. අපි ජෙරි ගියමුකෝ මෙන්න මේ යාගේ අපි බ්ලොග් එකේ හිතන්නකෝ මේක හරි මෙයා පෝස්ට් කරා. මෙන්න මේ 10 hours ago. හරිද? $48ක් පේ කරලා හම්බෙලා තිනවා 804ක් අප්ලෝඩ් කරලා තිනවා. හරිද? මේ 48න් 125යි මේ 804ට යන්නේ. ඒ 25 නොත් ලොකු මැජොරිටි එකක් යනවා මේක මුලින්ම අප්ලෝඩ් කරපු විනාඩි 30 ඇතුළත අප්ලෝඩ් කරපු මිනිසුන්ට. ඒකම ඔයා දැන් බලාගෙන ඉඳලා අලුත් පෝස්ට් ඒ කියන්නේ ජෙරිගේ අලුත් ඒවා බලාගෙන ඉඳලා කන්නා වගේ කන්න බොන්නේ නැතුව. හරිද? පිසෙක් වගේ බලාගෙන ඉඳලා ඔක්කොම අප්ලෝඩ් කරා කියලා ඒ හම්බෙන්නෙත් නැහැ. හරිද? ගොඩක් මේක ඇත්තටම ඔයා කරන්න ඕනේ නැචරල් විදියට. ඒක ඔයා මේ කන්ටෙන්ට් වලට ආසන සාමාන්‍යයෙන් ඔයා කරන්නේ Facebook වල YouTube වල ඒකම තමයි ඔයා මෙතන කරන්න ඕනේ. පිස්සෙක් වගේ කරන්න ගියොත් ආයෙත් වැඩේ ජල් තරස් වෙලා යනවා. හරිද? so basically එහෙමයි අප්ලෝඩ් සිස්ටම් එක වැඩ කරන්නේ සහ ඔයාට සල්ලි හම්බෙන්නේ මේ අප්ලෝඩ් කරාට සහ කමෙන්ට් කරාට. ඉතින් කරන්න පුළුවන් හොඳම දේ තමයි අප්ලෝඩ් කරලා ඊට පස්සේ මේකට අදාළ කමෙන්ට් එකක් දාන්න. ඉතින් කමෙන්ට් දානවා කියලා ඒ පළියට දැම්මයි කියලා ඔයාට සල්ලි හම්බෙන්නේ නැහැ. ඒක ඉතින් ඔයාට අදාළ වීඩියෝ එකේ අදාළ කමෙන්ට් එකක් කරන් දාන්න. හරි. right. ඇත්තටම එච්චරයි අපිට කතා කරන්න තියෙන්නේ මේ ලෙසන් එකේ. හරිද? දැන් අපි ඊළඟ ලෙසන් එකේ තවත් කතා කරමු ගැඹුරට Steemit platform එක ගැන.